ඇතුළු ශිෂ්‍ය නායක මණ්ඩලය, ආදරණීය දුවේ පුතේ, ඊයේ දින අප ජාතියට අප රටට ඉතාම තීරණාත්මක සහ ධීරත්වයේ සහ ශ්‍රේෂ්ඨ මිනිසුන් මතින් අප නිදහස ලත් මහා අභිමානනීය දිනයක් බවට පත් කරා. පත් වූ වසරක් අපි සැමරුවා. ඔබ මේ විදු බිමේ අද දිනේදී නිදහසේ නිවහල්ව ඔබ දෙපා තබාගෙන සිටින්නේ දයාබර දුවේ පුතේ සියවස් ගණනාවක් පුරා අපේ මුතුන් මිත්තන්, වීරෝදාර රණවිරුවන්, නායකයන් ඉතිහාසයේ නම් ලියූ නොලියූ ශ්‍රේෂ්ඨ මිනිසුන්ගේ නාමයෙන්.